සුබ දවසක් ඔයාලට. මං අද ඔයාලට දේශීය ඇන්තූරියම් වලින් ලස්සන පැකේජ් එකක් ගෙනාවා. ලස්සන මල් තියෙන ලස්සන පැකේජ් එකක්. ගෙදර ලස්සනට හදන ඔයාලට මේක ගොඩාක් වටිනවා. ලස්සන වර්ග. මෙයා බලන්න, මෙයා හරිම ලස්සනයි. මෙයා ගොඩාක් පඳුරු දානවා. මේකෙත් පැල බුෂ් එකක් වගේ තියෙන්නේ. මෙතන මව් ශාකම තුනක් තියෙනවා. ඔයාලට කට් කරලා හදා ගන්නත් පුළුවන්. මෙයයි. එතකොට මෙයාත් ලස්සනයි, හරිම ලස්සනයි. මෙයාගේ මල ලොකු වෙනවා. මේ තාම ගහ හැදෙන ගමන් මේක ගොඩාක් ලොකු වෙනවා මල, හරිම ලස්සනයි. මෙයාගේ පැල මෙතන දෙකක් තියෙනවා. එතකොට මෙයාත් ලස්සන ලේඩි ජේන් වර්ගයක්. දම් පාට. මෙයාගෙත් පැල දෙකක් තියෙනවා. මෙයාලා කට් කරලා ඔයාලට ආයෙ හදාගන්නත් පුළුවන්. මෙයාත් ලස්සන වර්ගයක්. බලන්න මෙයාගේ මල ඇවිල්ලා තියෙන විදිහ. මේ විදිහට තමයි එයාගේ මල හැදෙන්නේ. කොළෙත් හරිම ලස්සනයි. දිගටි කොළයක් තියෙන්නේ. මෙයාගේ පැල දෙකක් තියෙනවා. මෙයාත් පොකුරු දාලා හැදෙනවා. පැල ගොඩ දානවා. මෙයාත් කට් කරගන්න පුළුවන්. මෙයාගේ පැල දෙකක් තියෙනවා. ඉතින් මෙතන පැල පහක් තියෙනවා. පැල පහක් නෙමෙයි, මෙතන පැල 10ක් තියෙනවා. එක වර්ගයකින් පැල දෙක තුන තියෙනවා. පැල 10ක් විතර තියෙනවා. එක වර්ගයෙන් පැල දෙක තුන තියෙනවා. ලොකු ගස් මව් ශාක. ඔයාලට මේ කට් කරලා හදන්නත් පුළුවන් ආයේ. ආයෙ එතකොට පැල දානවා. ඉතින් මම මේක ගොඩක් අඩු මුදලකට ඔයාලට දෙන්නේ. ගෙදර ලස්සනට හදාගන්න කෙනෙකුට ගොඩාක් වටිනවා. රුපියල් 2000ක් වගේ පොඩි මුදලකට තමයි මේ පැල මේ සියලුම පැල ටික දෙන්නේ. ඔයාලා මේ පැකේජ් එකට කැමති නම් මට WhatsApp message එකක් හෝ කෝල් එකක් දෙන්න. ඔයාලට සුබ දවසක්.